programming video series එකේ පළවෙනි වීඩියෝ එක. ඉතින් හැම programming language එකදී වගේම අපි C++ වලදීත් මුලින්ම කරන්නේ hello world basic program එක. ඉතින් අපි බලමු C++ වලදී අපි කොහොමද output එකක් ගන්න කියලා. right. ඉතින් අද අපි කරන්න යන්නේ print hello world C++ program එක. ඉතින් basically අපි මුලින්ම C වලදී වගේම include එකත් එක්ක header file එක මේකේ දාගන්නවා. ඉතින් අපි C වලදී පාවිච්චි කරේ has include stdio.h header file එක. හැබැයි C++ වලදී අපි පාවිච්චි කරන්නේ io stream header file එක. ඊට පස්සේ අපිට int main විදිහට main function එක දාගන්න පුළුවන්. ඊට පස්සේ අපි main function එක ඇතුලේ තමයි අනිත් සේරම code statement ලියාගන්නේ. ඉතින් හරි අපි සාමාන්‍ය C වලදී නම් print කරන්න පාවිච්චි කරේ print f කියන tag එක. හැබැයි අපි C++ වලදී පාවිච්චි කරන්නේ cout කියන tag එක. right. ඉතින් අපි බලමු අපි මේකෙන් hello world කියන එක print කරගන්නේ කොහොමද කියලා. right. අපි සාමාන්‍ය cout එකට පස්සේ මෙන්න මේ වගේ tag එකකුත් තියෙනවා. right. cout ඊට පස්සේ marks දෙක දැම්මා. ඊට පස්සේ quotations ගත්තා. ඊට පස්සේ මේක ඇතුලේ තමයි අපි hello world කියන එක type කරන්නේ. එහෙම නැත්නම් අපිට දෙන්න ඕන output එක අපි type කරගන්නේ. right. ඊට පස්සේ අපි අනිත් හැම එකේදී වගේම මේ statement එක ඉවරයක් කරන්න ඕනේ. ඒකට අපි ආපහු මේ විදිහට marks දෙක දාගත්තා. ඊට පස්සේ end l කියන එක දැම්මා. ඉතින් මේක තවමත් ඉවර නැහැ. අපිට සාමාන්‍යයෙන් Z වලදී නම් අපිට නිකම්ම print දාලා මේක printf දාලා නිකම්ම print කරන්න පුළුවන්. නමුත් මේකෙදි std ... කියන keyword එක අවශ්‍ය වෙනවා. ඉතින් අපිට අවශ්‍ය නම් මේ keywords දෙක නැතුව වුණත් මේක print කරන්න පුළුවන්. ඉතින් ඒකට අපිට වෙනම header file එකක් මේකට add කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් අපිට මේ දෙක අයින් කරලා මෙන්න මේ විදිහට #include iostream කියන එකට යටින් මේ විදිහට අපිට දාගන්න පුළුවන්. අපිට මෙතන දාගන්න පුළුවන් using name space std කියලා. ඉතින් name space වලට std කියන එක පාවිච්චි කරන්න කියන command එක තමයි අපි මෙතනදී program එකට දෙන්නේ. එතකොට අපිට අච්චර දිග keywords නොදී මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. right. ඉතින් අපි මේක run කරලා බලමු C++ hello world program එක. right. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට අපිට hello world කියන output එක ලැබිලා තියෙනවා. right. ඉතින් ඔන්න ඒ ටික තමයි basically අපි මේකෙදි කතා කරන්නේ. ඊට අමතරව අපි මේකෙදි new line character එක එහෙම නැත්නම් new line tag එක ගැන චුට්ටක් කතා කරමු. ඉතින් මම මේ විදිහට මෙතනටම නිසල් සංදීප කියලා print වෙන්න දෙනවා. ඊට පස්සේ මම ආපහු marks දෙක දාලා ඊට පස්සේ මම මෙතනදී ආපහු double quotation ඇතුලේ new line character එක දෙනවා. අපි බලමු new line character එකකින් අපිට new line එකට යන්න පුළුවන්ද කියලා C වලදී වගේම. right. sorry මෙතනට අපි දාන්න ඕනේ අතරම ආපහු print වෙන එකක්. අපි බලමු new line කියලා දීලා. right. okay. හරි. මේ විදිහට අපි දාගෙන බලමු. right. මේකත් අපි run කරලා බලමු. අපිට මේකේ අවසානට end l කියන එකම අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය නම් ඒක දාගන්නත් පුළුවන්. මෙන්න මෙහෙම handle කියන එක දාලා double quotation එක අපිට දාගන්න පුළුවන්. right. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට run කරලා බලමු. මට පේනවා new line character එක නිසා new line එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ handle කියන එකට new line එකට එනවාද කියලා බලන්න අපි තවත් cout එකක් පල්ලෙන් දාලා බලමු. new line test විදිහට මේකෙත් quotation නැහැ. quotation දාගන්න ඕනේ අපි මෙන්න මේ විදිහට. right. හරි. semicolon එකක් දාගන්න ඕනේ. මේක command එක ඉවර නැතන්ට. right. අපි මේක run කරලා බලමු. right. ඔයාලට පේනවා end l කියන එකනොත්
කියන්නේ end line කියන එක තමයි මේ L කියන්නේ line එක ඉවර වෙලා new line එකට ඇවිල්ලා තියෙනවා new line test කියන text එක. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි C++ වල output එකක් එහෙම නැත්නම් print එකක් කරන්නේ. ඉතින් C++ වීඩියෝ සිරියස් එකේ පළවෙනි වීඩියෝ එක මේ විදිහට අවසන් වෙනවා. ඉස්සරහා වීඩියෝ සෙට් එකත් එක්ක එකතු වෙන්න මගේ YouTube channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. අපි එනම් හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.